වාහනේ වෝනින් ලයිට් ඔක්කොම තප්පර 59කින්. චෙක් එන්ජින් ලයිට් මේක පෙන්වන්නේ වාහනේ එන්ජින් එකේ හරි එමිෂන් එකේ හරි ෆෝල්ට් එකක්. ඔටෝමැටික් බ්‍රේකින් ඩිසේබල් ලයිට් මේකෙන් පෙන්වන්නේ ඔයාගේ බ්‍රේක් සිස්ටම් එක හරියට වැඩ කරන්නේ නැහැ කියලා. බැටරි වෝනින් ලයිට් මේකෙන් පෙන්වන්නේ ඔයාගේ බැටරියේ හරි ඉලෙක්ට්‍රිකල් සිස්ටම් එකේ හරි මොන හරි තියෙන වරදක් ගැන. ට්‍රාන්ස්මිෂන් ටෙම්පරේචර් ලයිට් මේකෙන් පෙන්වන්නේ ඔයාගේ ට්‍රාන්ස්මිෂන් සිස්ටම් එක ඕවර්හීට් වෙලා කියලා. කූලන්ට් ටෙම්පරේචර් ලයිට් මේකෙන් පෙන්වන්නේ ඔයාගේ එන්ජින් එක ඕවර්හීට් වෙනවා කියන එක. ලේන් කීප් ඇසිස්ට් ඔෆ් ලයිට් මේකෙන් කියන්නේ ඔයාගේ ලේන් ඇසිස්ටන්ස් එක ඔෆ් වෙලා එහෙම නැත්නම් හරියට වැඩ කරන්නේ නැහැ කියලා. ඔයිල් ප්‍රෙෂර් වෝනින් ලයිට් මේකෙන් පෙන්වන්නේ එන්ජින් එකට ප්‍රමාණවත් නම් ඔයිල් ප්‍රමාණයක් ලැබෙන්නේ නැහැ කියන එක. ටයර් ප්‍රෙෂර් වෝනින් ලයිට් මේකෙන් පෙන්වන්නේ ඔයාගේ වාහනේ රෝද එකක් හෝ කීපයක ටයර් ප්‍රෙෂර් එක වෙනස් වෙලා කියන එක. ට්‍රැක්ෂන් කන්ට්‍රෝල් ලයිට් මේකෙන් පෙන්වන්නේ ඔයාගේ වාහනේ ස්ටෙබිලිටි කන්ට්‍රෝල් එකේ මොන හරි ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා. එයාර් බෑග් වෝනින් ලයිට් මේකෙන් පෙන්වන්නේ ඔයගොල්ලන්ගේ එයාර් බෑග් සිස්ටම් එක හරියට වැඩ කරන්නේ නැහැ කියන එක. බ්‍රේක් සිස්ටම්ස් වෝනින් ලයිට් මේකෙන් පෙන්වන්නේ ඔයගොල්ලන්ගේ බ්‍රේක් සිස්ටම් එක බ්‍රේක් ෆ්ලුයිඩ් වගේ දේවල් වල මොන හරි වෙනසක් වෙලා තියෙනවා, අඩුවෙන් තියෙනවා කියන එක. ජෙනරල් ඉන්ඩිකේටර්ස් මේකෙන් පෙන්වන්නේ සාමාන්‍යයෙන් වොෂර් ෆ්ලුයිඩ් එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ තෙල් ප්‍රමාණය හෝ දොරක් වගේ දෙයක් ඇරිලා නම්..